Hello, what's up boys and girls? So, how are you? ඉතින් ඔයගොල්ලන්ගේ මිනු ඇවිල්ලා ඉන්න ඔයගොල්ලෝ ගාවට තවත් අලුත් සුපිරිම වීඩියෝ එකක් අරගෙන. ඉතින් ආවා අරවින්ද කිව්ව වෙලාවට 5:17යි 15ට. හරිද? දැන් ටික ටික ඉතින් අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලා කවුන්ට් එකත් වැඩි වෙගෙන එනවා. ඉතින් හරි සතුටුයි. ඉතින් තව දුරටත් මාත් එක්ක ඉතින් මම විශ්වාස කරලා ඉතින් ඒ දෙන සබ් එකට ඉතින් ඇත්තටම කියන්න වචන නෑ. හරිද? අපි යන් එහෙනම් වැඩි කතා නැතුව කෙලින්ම යන් අපි Facebook group එක පැත්තට. මොනවද සිද්ධ වෙලා තියෙන්නේ කියලා බලමුකෝ අපි. මෙම්බර්ස්ලා 75ක් ඉන්නවා. හරිම සතුටුයි ඉතින්. ඒත් වැඩි වෙලා තියෙනවා. කොහොම හරි ඉතින් අපි 100 ගහමු ඒකේ. මේකේ කොහොම හරි YouTube channel එකේ ඉතින් කොහොම හරි අපි 1000 ගහගමු කොහොම හරි. මම බලාපොරොත්තු වෙනවා තව ඉස්සරහට Q&A එකක් දාන්න. මොකද ඔයගොල්ලෝ මං ගැන හරියට විස්තර දන්නේ නෑනේ. ඒ නිසා Q&A එකක් දානකොට මං ප්‍රශ්න අහන්න ඔයගොල්ලෝ ඉතින්. හරිද? නැත්නම් ඉතින් කියන්න දේවල් නෑනේ. එහෙනම් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඔල් ප්‍රෙස් කරගෙන අපි වෙනදා කියනවා වගේ let's cook our freaking video. ඔය කරේ ඉතින්. لا لا. හරි. لا. طب ينفع كده؟ طب هاري. يرضيكوا كده؟ طب ينفع كده؟ හරි. طب يرضيكوا كده؟ හරි, හරි. لا. හරි. අඩෝ සිරාද? අඩෝ වැඩ්ඩෙක් තමයි බලන් යනකොට පොර ඈ. Damn bro. සිරාවන වඳුරක්. ඉතින් අපි ඉතින් කොහොම පැවතගෙන ඉන්නේ. එහෙමනේ ඉතින් වානරයන් ඉන්නේ. ඉතින් උන්ට ඉතින් ඒක බැරි නෑ ඉතින් වැඩක් නෑ. පට්ට තමයි. Well, masturbation is a crime against God and against the person who does it to themselves. I'm not against having sex. I believe that the Lord put desire in your heart as a beacon for love. Well, it's the way that we can find someone and marry them and enjoy each other under his loving gaze. You mean that God watches married people have sex? Well, God watches over everything. So we're like Yeah. porn for God. He watches us, and then he probably masturbates. Wow. Masturbating's really important. Yeah, it is. It keeps me sane. I'm a good citizen. I'm a good father. I recycle, ඒක and I වැදගත් masturbate. And I'm proud of it. And God's happy. And later I'm going to masturbate and I'm going to think about you. And there's nothing you can do about it. අඩෝ ඒක නම් ඈ. Damn bro. ඒක එක්ස්පෙක්ට් කරේ නෑ මම නම් ඇත්තටම. දැන් ඒ කියන්නේ මචං අන්තිමට කිව්ව වචනේ මං කියන්න මොකද හැරෙම කියන්න ගියොත් මට දැන් වෙලා යනවනේ. ඒ අන්තිමට කිව්ව එක තමයි මචං මේ එයා දිහා දැන් මං ගෙදර ගියාට පස්සේ, එයා මේ මස්ටර්බේටිං කියන්නේ ඇත්තටම කිව්වොත් මේ ස්වාමි වින්දනය මචං. හරිද? ඒ ස්වාමි වින්දනයනේ. හරි. ගෙදර ගියාට පස්සේ ඒ වැඩේ කරලා ඔයා මතක් කර කර ඒ වැඩේ කරනවා කියන එක තමයි එතන අදහස් කරන්නේ. හරිද? අයියෝ මේවත් ලෝකයක් මචං. ඒ කියන්නේ ඌ සිරාටම ඈ කිව්ව ඈ ඌටම නෝ ගට් එකක් තියෙන්න ඕනේ පොරට හැබැයි. This is the only thing I couldn't buy for cheap from near road vehicle machine. එයා කියනවා ඉතින් මට මේ ලාභෙටම ගන්න පුළුවන් වුණේ මෙන්න මේ වාහනේ විතරයි කියලා. ඉතින් ඇත්තටම ඉතින්. මට කියන්න යන්න අලුතින් අපිට දරන්න බැරි තරමට ඇත්තටම මේ දේවල් මේ වාහන වැඩි වෙලා තියෙනවා. ඉතින් මම මේ දේවල් කියන්නෙත් නෑ වැඩිපුර, මොකද මාව මෙතන මේ සුදු බෑන්ඩ් එකකින් දාන් යයිත් දන්නේ නෑ. ඕවා අනේ මේ යන් යන් ඉක්මනට යන් මේ පිස්සු කතා කරනකොට මෙතන මේ මට නම් බෑ මැරෙන්න. මට මං කියනවා. හයයි හතයි අටයි නවයයි දහයි දහතුනයි. අනේ මං දන්නේ නෑ ඇත්තටම මට නම් හිතා ගන්න බෑ බං මේ වගේ. සුජි අනේ මං දා. ෆොටෝ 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 ගන්න ෆොටෝ. වෙලාවටම. මේ මචං බොරු කරන්න එපා හුත්තෝ. එක එක පක්ෂ වලට පොක දෙන්න හදන්න එපා. තේරෙනවද? උඹලා ටේප් කරගනින් බං. මේ වීඩියෝ එක හැබැයි දෙකක් නිරූපණය කරනවා මචං. දැන් ඉතින් මේ වඳුරක් ගණන් කරනවා කොහොම වඳුරු සීන් තමයි මං මේ කියන්නේ මේ ආණ්ඩුව ආවන් පස්සේ වඳුරු සීන් එකක් තියෙන්නේ. මේ දැන් එක වෙලාවක වඳුරා මේ වඳුරෙක් මේ නෑ මේකේ ට්‍රාන්ස්ෆෝමර් එකකට ගිහිල්ලා පුච්චලා කියන සීන් එකක් ගියා. දැන් මෙතන මේ වඳුරෝ ගණන් කරන මොනවද මේ? මේවා ගැන වැඩිපුර කතා කරන්නත් බෑ බං. මේ යන් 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 මේ මගුලක් කතා කරන මට මෙතන මේ මැරෙන්න බෑ. මේ ගිය ඉස්සෙල්ලා වීඩියෝ එකෙත් ඔහොම සීන් එකක් වුණා. අනේ මෙතන මේ දෙකක් වීඩියෝ දෙකක් යන් යන්. ඔයා දැක්කද මං අත් දෙකෙන්? ලොකුයි නේ. ඒ මනුස්සයා වයසට ගිහින් කොච්චර. බං බාවන්තිටත් ඉන්න දෙන්නේ නෑනේ බලහන්කො මහා. දැන් නෑනේ කතා කරලා. සිරාටම මොනවද මේ? මොනවද මේ? මේවා ගැන කතා කරන්න අපේ සබ් මේ මගේ වීඩියෝ බලන්නේ මේ පොඩි ළමයි. මේ පොඩි ළමයි බලන නිසා මේවා දාන්න බෑ. යන් යන් ඊළඟ එකට සු කතා කරනවා තියාගෙන. ඔය කාලේ පණ දාගෙන පාඩම් කරපු වෘත්තීය කවි දැන් ඕන වෙන්නේ කොතනද කියලා කල්පනා කරනවා. මෙහෙමයි වෘත්තීය කවි ඕන වෙන්නේ මචං මේ විචාරවලට මචං. විචාරවල තමයි වෘත්ති කාව්‍ය ඕන වෙන්නේ. මේ කියන් තියෙන ඉතින් ඕ ලෙවල් සෙට් එක ඉතින් හොඳට වැඩේ කරගන්න. කොහොම හරි ඉතින් ගේමක් ගාගන්න සෙට් එකම ජය වේවා හරිය. ඔන්න මම කියන්නේ මම කිව්වොත් ආයේ වරදින්නේ නෑ මචං. මේ එහෙම කියලා ඉතින් මේ වීඩියෝ බලන්න නැතිව ඉන්න එපා. බලන්න. නෑ නෑ උඹ උඹලා පාඩම් කරපන් මේ අපේ වීඩියෝ බල බල ඉන්න මෙතන මේ කාලාන්ත කරන්න එපා. යන්න යන්න දැන් ඔලේව කට්ටිය ඉන්නවනේ මෙතනින් යන්න. පාඩම් කරන්න ගිහිල්ලා මෙතන මේ අපිට මෙතන මේ බැලුම් ගන්න නෙමෙයි මිනිස්සුන්ගෙන්. මේ විශේෂයෙන් අම්මලා තාත්තලා ගියන් ගියන් කෙලින්ම යන්න. කියන්න ආවේ මේ නුවර අපි දකුණේ පහියන්ට බයත් නෑ ණයත් නෑ. ඒක කියන්නයි ආවේ. අපිත් එක්ක හැප්පෙනවා නම් දෙපාරක් නෙමෙයි සිය පාරක් හැප්පෙන්න මීට නුවර නිලමෙලා. දැන් හරිම අපි දැන් බය වුණා. අපි දැන් ඒක අහලා බය වෙන්න ඕනේ. මේ අපි දකුණේ උන්ට මේ මුකුත් කියන් ඉන්න එපා. හැබැයි මේ නුවරේ උන්ට අගෞරවයක් බං මේ කරන්නේ ඉඳගෙන. මොකුන්ද බං මේ නුවරේ උන් දැක්කොත් මුව ගාලා පන්නේ. මුන් නුවරේ උන්ටත් ලැජ්ජයි බං මුන් වගේ උන්. නුවරේ උන් ඇත්තටම නුවරේ උන් හොඳයි. මේ නුවරේ උන් මේ බොරු වගේ කිව්වට මේ දකුණේ නුවරයි කියන්නේ මේ අපි නිකන් ෆ්‍රෙන්ඩ්ෂිප් නිකන් යාළුවෝ වගේ නේද මචං නේ? ඇද්ද? ඔය මගුලක් කතා කරන්නේ. චිරාන් සුද්දා. මොකද්ද බං මේ? චිරාන් මේ බිල්ලා නේද? මම නම් දැනගෙන හිටියා ඔය ඕකත් ඔය ටී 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 පුතාගේ. බොරුවක් කියලා තොගේ අම්මට ටීක් ටීක් ටීක්. අයියෝ මොනවද මේ කමෙන්ට්? ඇයි මෙහෙම කරන්නේ මිනිස්සු? මේ චිරාන් සුද්දා පොඩි එකා නේද මේ? උන් පොඩි කාලේ මේ බලන්න මේ මිනිස්සුන් නැද මේව කරන විදිහ. මහා අනේ මං දන්නේ නෑ මේ පොඩි උන් නොදකි. කුමාර කියන්නේ කවුද? කුමාර කියන්නේ කවුද? මම දන්නේ නෑ, යන්න යන්න යන්න. සොරි. ආ මේ කුමාරයා නේ අමතක කරලා තියෙන්නේ. සදින් දෙවෙනි පාරටත් කියනවා මාව දන්නේ නෑලු. මිනිස්සු ඉස්සරහා කියන්නේ. කියන්නේ ඔයා දන්නේ නෑලු. ඉස්සරහා කියන්නේ මාව දන්නේ නෑලු. ආ? එක පාරක් කමක් නැහැ. මේ දෙවෙනි පාර. අඩෝ පොර හොඳටම ඇඳලා ඈ. මෙච්චර ආශ්‍රය කරපු මාව මිනිස්සු ඉස්සරහා කියන මාව දන්නේ නෑලු. මං කේන්ති ගන්නෑ. මං කේන්ති ගන්නෑ. ඒ අඩෝ ටිකක් පොඩි ටිකක් ශාරුක් ගාන්ගේ ගතියක් තියෙනවා නේ. කරපු තරම්. අපි දෙන්න ආදර කරපු තරම් ඔයාගේ හිත දන්නවා. එහෙම වෙලත් දැන් කියනවා එක එක්කෙනාට කුමාරයව දන්නේ නෑ, කුමාරයව දන්නේ නෑ කියලා. මොකද්ද මං ඔයාට කරපු වරද? හා? මාව දන්නේ නෑ කියන්නේ සඳුනි මොකද්ද මේ කරන්නේ? කියන්නේ මිනිස්සු ඉස්සරහා මොකද එහෙම කියන්නේ? ඔයාගේ හිත දන්නවා මොකද්ද උනේ කියලා. හරි? අනෙක ඔයාගේ වචන නෙමෙයි කියන්නේ ඕවා ඇවිල්ලා පියත්ගේ වචන. පියත් තමා කියන්නේ මෙහෙම කියන්න මෙහෙම කියන්න කියලා. ඇයි ඔයා මම හැසිරෙන්නේ? මම පියා මොකද්ද කරපු වරද? ඔයා මේ වැරද්දක් කරනවා මෙතන ඉඳගෙන. මොකද්ද මේකේ තේරුම? ඇති මං ඇති එනවා දවසක හම්බෙන්න. වීඩියෝ එක එක්ක මේ සඳුනි මොකද්ද මේ කරන විකාරේ? මේ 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 කවුද මටත් තව කුමාර කුමාර මාරවා මතක් කරන්න එපා. මේ එහෙම කරන්න එපා මචං. සඳුනි එහෙම කරන්න එපා. මොකද්ද මේ කරන්නේ විහිළුව? මිනිස්සු ඉස්සරහා කරන විහිළුව. එහෙම කරන්න එපා මේ කුමාරයා. Stop it. Get some help. පොඩි වැඩක් වුණා නේද? ඔන්න බලන්න ඈ. දොර පෙන්නලා වගේ. මේ අඩෝ. හිනා වෙන්න. ලිස්සලා වැටෙයි ඈ. අරු අනේ මං දන්නේ බල්ලට වද දෙනවනේ පව් අනේ. වැටෙයි. පොඩක් ඉඳන් මං මේ පොඩි එඩිට් එකක් හදලා දෙන්නම් මේකට. බලන් හිටපන්කෝ. මේ බල්ලා කියන එක. මාව මරාගෙන කාපියව්! පුතේ කෝ දැන් අර ඔයාගේ ෆෝන් එකේ ඉස්සරහා ෆොටෝ එකේ හිටපු ළමයා කියලා අම්මා ඇහුවා. ඒ වලට අපේ අම්මලාට අහන්න දෙයක් නෑ මචං. අපේ අම්මලා දැන් මේ අපේ අම්මලාට දේවල් අහන්න දෙයක් නෑ. මේ අපි මේ හොඳ ළමයි. අපිට මේ දේවල් මේ එහෙම මේ අවශ්‍යතාවය නෑ. එහෙම කියන්නේ. අපි මේ අපේ මගේ ෆෝන් වල මචං කවදාවත් මචං කෙල්ලෙක් ඉඳලා නෑ. හරි දුකයි තමයි ඉතින්. අහන්න දෙයක් නෑ මොනව කරන්නද? මේ ඒ වුණාට එහෙම වෙලා නෑ මචං. අයියෝ වදින්නමයි හිතන් හිටියේ. කොයි ඉතින් වටේ ගියානේ. සිදු ගිරි නම් වටේ ගියාම කමක් නෑනේ. අපිට එහෙම බෑනේ. ළමයි දෙන්නෙක්ම හදනවා කිව්වා. තව මොනවද කිව්වේ බං? ජොබ් එකක් කරද්දි ඇවිල්ලා තාත්තගෙන් දුව ඉල්ලනවත් කිව්වා. අයියෝ ඉතින් හනිමූන් එකත් ප්ලෑන් කළා. මොකද්ද බං මේ කියන්නේ? ඒ මතක් වෙද්දි අඩෝ. මට ඇහුණු ටික කියන්නද?. ඔය ටික විතරයි ඇහුනේ බං. මොනවද බං මේ? මොනවද මේ? යම් බං ඊළඟ එකට වෙද්ද. Emotional damage. කොල්ලන්ට මෙහෙම සෙකන්ඩ් වෙනවද අපි? කෙල්ලොන්ට මෙහෙම සෙකන්ඩ් වෙනවද? කොල්ලන්ට බවත් කරදර. මං හිතන්නේ බං ඌ එඩිට් කියන නාමයවත් දාලා නැති එකෙක්ද කොහේ මචං. ඒකනේ ඔය එහෙම තමයි ඉතින් 1000 නෑ නෑ ඔය ඔය ඕනේ නෑ. අපි යන් ඊළඟට. මීට වැඩිය හොඳයි. අඩෝ. මොකද්ද බං? ආහා ආස්මිය අනේ. අඩෝ මට ඒක මතක් වුණේ මචං ඒ නැටුම දැකලා ඇත්තටම මතක් වුණේ දේ කියන්නේ. අර ගින්දරි 2 එකේ නැටුමක් තියෙනවා, අන්න ඒ වගේ නැටුමක් තමයි මට මතක් වුණේ මේ. මේ වරදවා වටහා ගන්න බෑ. ඇත්තටම මට ඒක තමයි මතක් වුණේ ඇත්තටම. අයියෝ. අපි ආ ඊළඟට මචං. ඉංග්‍රීසි පීරියඩ් එකේ ඉංග්‍රීසි මිස් ප්‍රශ්නයක් ඇහුවාම ඇහුන්නේ නෑ වගේ ඉන්න මම. අඩෝ වයි මචං, ඇයි ඒ මචං ඒ ඇයි? ඒවට උත්තර දෙන්න මචං. උඹලා ඇවිල්ලා තියෙන්නේ මේ ඔය තැන් වලට ඇවිල්ලා එන්න ඕනේ මචං, ඉගෙනගෙන නේ මචං ඉතින්. අනේ නන්ද මට තේරෙන්නේ නෑ මේවා ගැන කතා කරන්න බෑ. අර ඉස්සෙල්ලා වීඩියෝ දෙකේ වගේම මමත් මේකත් කැපිලා යමු මචං. මොකද අපිට මේ මම කිව්වනේ ඒක ඕනේ නෑ. FBI, open up! ආදරය වෙනුවෙන් කරන්න පුළුවන් ලොකුම කැපකිරීම මොකද්ද? මට නම් ජීවිතේ වුණත් දෙන්න පුළුවන්. මේ එහෙම කියන්න එපා. කෙල්ලෝ සමහර කෙල්ලෝ ඉන්න ඇත්තටම ආදරේ වෙනුවෙන් සේරම දෙන. ඒක වෙනම කතාවක්. මෙතන සමහර කෙල්ලෝ ඉන්නවා ඉතින් එහෙම නෙමෙයි ඉතින් දෙනවයි කියලා කියනවා. අතර මේ පහක් විතර බලන් යනකොට ඉන්න කොල්ලෝ ඊට වඩා ඉන්න පුළුවන් ඉන්නවා. කොල්ලොත් එහෙම තමයි. කොල්ලොත් මේ අපේම යාළුවෝ ඉන්නවනේ මචං මේ කෙල්ලෝ හතර පහක් දාලා ඉන්න. එතන මේ බොරු කරන්න ඕනේ නෑනේ මචං. මේ මම කයි දන්නේ මේ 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 එහෙමනේ මචං. මේ මම නම් මචං මට ඉතින් ඇත්තටම කෙල්ලෙක් නෑනේ. ඒක ඔගෙටම ඒද? යක් අපි ඊළඟට යමු. නෑ නෑ යන් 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 මොනවද මේ? යන් යන් වෙද්ද මේ මේ අපේ මනසට මේ ඕනේ නෑ. හා තව වීඩියෝ නෑ මෙතනින් එහා. මේ වීඩියෝ ඉවරයි දැන්. මේ ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ ඉතින් වීඩියෝ එක කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඉතින් කියා ගන්න ඕන හරිද? එතකොට ඉතින් මාත් එක්ක ඉතින් මට ආදරේ නම් ඒව කරගන්න හරිද? එතකොට ඉතින් දන්නවනේ ඉතින් මම ඉතින් ආයේ මේ එළ පොරක් හරිද? එළ පොරක්. හරිද? මේ ඉතින් කියන්න තියෙන ඉතින් ඒ ටික තමයි. අපි ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම්. Bye VS. Okay bro.